මචං උඹට දවසක තියෙන්න ඕනි උඹේ ජීවිතේ කාපු කටු ගැන රස කර කර කියන්න පුළුවන් ලස්සන කතාවක්. කාලෙකදී නොසෑහෙන දුක් විඳපු, තවත් එක කාලෙකදී කුසගින්න ඉවස ගන්න බැරුව දුක් විඳපු, උඹ ජීවිත කාලෙම ප්‍රතික්ෂේප වෙච්ච, ආදරෙන් අන්ත අසරණ වෙන්න පෙරදුන, උඹට උඹවම එපා වුණ, උඹට උඹ විශ්වාස නැති වුණ, උඹ උඹ විශ්වාස කරන්න පටන් ගත්තු කාලයක්. උඹ ඔබේ හීන වෙනුවෙන් නිදි මරාගෙන වෙහෙසුණු දවස් මේ ඔක්කොම අවසානයේ උඹ කට්ට කාපු ඒ කතාව අහන් ඉන්න මිනිස්සු පිරිසක් බවට ඒදීවි. මං මාර කට්ටක් කෑවේ මේ තැනට එන්න කියලා. හිතින් සතුටු වෙන්න පුළුවන්. ඒ වෙනකන් මහන්සිලා වැඩ කරන්න ඕනේ. මේක කරන්න බැරි දෙයක් නෑ. උඹලට උත්සාහයයි කැපවීමයි විතරයි තියෙන්නේ. හැමෝටම හදවතින් සුබ පතනවා මම. හීන වෙනුවෙන් වැඩ කරන හැම එකෙක්ටම උතුරන් හරියන්න ඕනේ. හදවතින් ආදරේ. ජය වේවා. වැටි වැටි බඩ ගන්න කාලේ නැගිටින්න අත දෙන්න බැරි මිනිස්සු හයියෙන් දුවනකොට අප්පුඩි ගහන්න ඕනේ. එහෙම ඒ කියන්නේ ඒ කාලේ පෙනි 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 මූට මොන හරි දෙයක් කරන්න පුළුවන්, උදව් කරන්න පුළුවන්, මොන හරි දෙයක් කරයි කියලා දැන දැනත් අවස්ථාව තිබ්බත් උදව් නොකරපු කට්ටිය හිටියා. දැන් ඉතින් කට්ටිය ආයේ කතා කරලා එහෙම පුළුවන් නෑ. පුද්ගලිකව එහෙම හරියට නෑ. හැබැයි ඒ වගේ අත්දැකීම් තියෙනවා. ඒක ඉතින් හිතේ තියාගෙන ඒකෙන් ආතල් එක ගන්නවා ඉතින් කියලා කතා කරලා.